සියලුම දෙනාට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. අද දවසේ මම ඔබට ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙන්නේ සමාජ මානව විද්‍යාව තුළ ඉතා වැදගත් සංකල්පයක් වශයෙන් සැලකෙන මානව පවුල නැමැති සංකල්පය පිළිබඳව මානව විද්‍යාත්මක විවරණයක් සිදු කිරීමට. විශේෂයෙන් අපි දන්නවා ප්‍රාථමික සමාජ අධ්‍යයනය කළ සමාජ මානව විද්‍යාඥයින් එම ප්‍රාථමික සමාජවල නිර්මාණය වී ඇති සමාජ ව්‍යුහය අධ්‍යයනය කිරීමේදී විවිධ සමාජ සංස්ථා පිළිබඳව පුළුල් ලෙස අවධානය යොමු කරලා තිබෙනවා. ඒ අතරින් ඉතා වැදගත් සමාජ සංස්ථාවක් වශයෙන් සැලකන්නේ මානව පවුල නැමැති ආයතනය. ප්‍රාථමික සමාජ සංවිධානය වෙලා ඇති ව්‍යුහය අධ්‍යයනය කරන මානව විද්‍යාඥයින් පවුල, විවාහය, ඥාතීත්වය, අධ්‍යාපනය, ආර්ථිකය, ආගම සහ අභිචාර වැනි විවිධ සමාජ සංස්ථා පිළිබඳව අවධානය යොමු කරලා තිබෙනවා. ඒ අතරින් ප්‍රාථමික සමාජවල සැකැස්ම පිළිබඳ අවධානය යොමු කරන විට මානව විද්‍යාඥයින්ගේ පුළුල් අවධානය යොමු ඇති සංකල්පයක් වශයෙන් මානව පවුල සඳහන් කරන්න පුළුවන්. මානව පවුල පිළිබඳව සමාජ විද්‍යාත්මක විවරණයක යෙදෙන විට මානව විද්‍යාඥයින් මානව පවුල මානව සමාජය තුළ කවදා කෙසේ කවර ස්ථානයක ආරම්භ වූයේද යන්න පිළිබඳව පොදු මතයක් දරන්නේ නැහැ. ඔවුන් උත්සාහ කරනවා මානව ශිෂ්ටාචාරයේ ආරම්භයේ සිටම මානව සමාජ ව්‍යුහය තුළ හඳුනාගත හැකි කුඩාම සමාජ සමූහය පවුල වශයෙන් සැලකන්න. මානව විද්‍යාව තුළ පමණක් නෙවෙයි සමාජ විද්‍යාව තුළද මානව පවුල සුවිශේෂී සංකල්පයක් ලෙස සමාජ හා මානව විද්‍යාඥයින්ගේ අවධානයට ලක්ව තිබෙනවා. මානව පවුල පිළිබඳ මානව විද්‍යාත්මක විවරණයක යෙදෙන විට අපගේ මූලික අවධානය යොමු වන්න ඕනේ මානව පවුල නැමැති ආයතනය මානව සමාජය තුළ කවදා කෙසේ ආරම්භ වූයේද යන්න පිළිබඳව පවතින පොදු මතවාදයන් මොනවද යන්න පිළිබඳ හඳුනා ගැනීමට. ඒ අනුව පවුලේ ආරම්භය පිළිබඳ මානව විද්‍යාඥයින් තුළ නිශ්චිත අදහසක් දක්නට ලැබෙන්නේ නැහැ. නමුත් පොදුවේ මානව විද්‍යාඥයින් පිළිඅර ගන්නවා මානව පවුල නැමැති ඒකකය මීට වසර ලක්ෂයක් හෝ 20 ලක්ෂයක් අතර කාලය තුල ආරම්භ වී ඇති බව. මේ පිළිබඳ මානව විද්‍යාත්මක අදහසක් ඉදිරිපත් කරන කැටලින් ගෆ් නැමැති මානව විද්‍යාඥවරිය ඇය විසින් රචනා කරන ලද පවුලේ මූලාරම්භය නැමැති කෘතියේ සඳහන් කරන්නේ පවුලේ ආරම්භය පිළිබඳව නිශ්චිත අදහසක් මානව විද්‍යාඥයින් තුළ නොමැති බවයි. කෙසේ වෙතත් මානව පවුල පිළිබඳ සමාජ විද්‍යාත්මක විවරණයක යෙදෙන විට මෙම මානව පවුල නැමැති සමාජ සංස්ථාවේ ඉතිහාසය පිළිබඳව ගොඩනැගී ඇති විවිධ මත පිළිබඳව හඳුනා ගැනීම ඉතා වැදගත්. ඒ අනුව මානව පවුල පිළිබඳව සමාජ මානව විද්‍යාත්මක අධ්‍යයනයක යෙදෙන විට මානව පවුල නැමැති සමාජ ආයතනය පිළිබඳව මුල්වරට ලිඛිත අදහසක් ඉදිරිපත් කිරීමේ ගෞරවය හිමිවන්නේ ජේ බචෝපන් නැමැති ස්විට්සර්ලන්ත ජාතික ඉතිහාසඥයාට. ඔහු වර්ෂ 1861 දී මව් අයිතිය නමින් කෘතියක් පළ කරමින් පවුලේ ඉතිහාසය පිළිබඳව යම් අදහසක් ඉදිරිපත් කර තිබෙනවා. නමුත් එය ජර්මන් බසින් ලියූ බැවින් මානව පවුලේ ඉතිහාසය පිළිබඳ එම අදහස තරම් ප්‍රසිද්ධ නොවුණු බව හඳුනා ගන්න පුළුවන්.
බචවපන්ගේ අදහස් වලට අමතරව තවදුරටත් මානව පවුලේ ඉතිහාසය පිළිබඳව විග්‍රහ කිරීමේදී ජෝන් එෆ් මැක්ලෙනන් නැමැති මානව විද්‍යාඥයා මානව පවුල පිළිබඳ අදහසක් ඉදිරිපත් කරන අතර ඔහු මානව ඉතිහාසයේ පවුල් වර්ග තුනක් පිළිබඳව සිය විග්‍රහය ඉදිරිපත් කර තිබෙනවා. එනම් බහුපුරුෂ පවුල්, බහුභාර්යා පවුල් සහ ඒක භාර්යා පවුල් යනුවෙන්. බහුපුරුෂ කියලා මෙහිදී සඳහන් කරන්නේ එක් ස්ත්‍රියක් පුරුෂයින් ගණනාවක් සමග විවාහ සම්බන්ධතාව තුළින් ගොඩනගාගත් පවුල් ඒකකයක්. බහුභාර්යා පවුල් කියලා සඳහන් කරන්නේ එක ගෘහයක් තුල එක් පුරුෂයෙකු භාර්යාවන් කිහිප දෙනෙකු සමග ගත කරන පවුල් ඒකකයක්. තෙවනුව මැක්ලෙනන් සඳහන් කරන්නේ ඒක භාර්යා පවුල්. එහි අදහස වෙන්නේ එක් පුරුෂයෙකුට එක භාර්යාවක් යන අදහස තුළින් එක් ස්ත්‍රියක් අතර ගොඩනැගෙන විවාහ සම්බන්ධතාව තුළ ගොඩනැගුණු පවුල් ඒකකයක්. තවදුරටත් පවුලේ ඉතිහාසය පිළිබඳව පවතින මත පරීක්ෂා කරන විට පෙට්‍රික් ඒන්ගල්ස් තමා විසින් රචිත පවුල පෞද්ගලික දේපල හා රාජ්‍ය සම්භවය යන කෘතිය තුළ මානව ඉතිහාසයේ පවුල් ක්‍රම තුනක් ගොඩනැගී ඇති බව පෙන්වා දී තිබෙනවා. ඒ අනුව ඒන්ගල්ස් වනචාරී මිනිසාට සමූහ නොහොත් කාණ්ඩ විවාහ වලින් යුත් පවුල්ද, බැදි මිනිසාට ලිහිල් යුගල විවාහ වලින් යුත් පවුල්ද, නූතන ශිෂ්ට මිනිසාට ඒක පත්නි වෘතය මත පදනම් වූ පවුල් යනුවෙන්ද ඒන්ගල්ස් සිය පවුල පිළිබඳ වර්ගීකරණය ඉදිරිපත් කර තිබෙනවා. විශේෂයෙන් වනචාරී මිනිසාට සමූහ විවාහ වලින් යුත් පවුල් ලෙස ඔහු දක්වා ඇත්තේ මානව ශිෂ්ටාචාරයේ මුල් අවදීන් තුල ස්ත්‍රීන් හා පුරුෂයින් අතර නීත්‍යානුකූල සම්බන්ධතාවලින් තොරව තම අභිමතය පරිදි එකිනෙකා අතර ගොඩනැගෙන සම්බන්ධතාවල් මත තමන් විසින් ගොඩනගාගත් පවුල් ඒකකයන් පිළිබඳව. බැදි මිනිසාට ලිහිල් යුගල විවාහ වලින් යුත් පවුල් ලෙස ඒන්ගල්ස් දක්වා ඇත්තේ බැදි මිනිසා තුළ ගොඩනැගුණු සංස්කෘතීන් තුළ ඊට ආවේනික සම්ප්‍රදායන් සිරිත් පිරිත් මත ගොඩනැගුණු යුගල විවාහ වලින් යුත් පවුල්. නූතන ශිෂ්ට සමාජය තුළ මානව සමාජයේ දියුණු වීමත් සමග එක් පුරුෂයෙකුට එක් භාර්යාවක් යන පදනම මත ගොඩනැගුණු පවුල් ඒකක හඳුනාගත හැකි බව ඒන්ගල්ස් පෙන්වා දී තිබෙනවා. පවුල පිළිබඳව මානව විද්‍යාත්මක විවරණයක තවදුරටත් යෙදෙන විට මානව පවුල සම්බන්ධයෙන් ගොඩනැගී ඇති නිර්වචන පිළිබඳවද අවධානය යොමු කිරීම වැදගත් වෙනවා. විශේෂයෙන් සාමාන්‍ය මතවාදයේ තුල ස්ත්‍රියක් පුරුෂයා, ස්ත්‍රියක් හා පුරුෂයෙක් විවාහය යන සංසිද්ධිය තුලින් ගොඩනැගෙන සම්බන්ධතාව මත ගෘහයක් තුල පදිංචිව සිටීම තුලින් පවුල් ඒකකයක් නිර්මාණය වී ඇති බව පොදු පිළිගැනීම. කෙසේ වෙතත් මානව විද්‍යාත්මකව පවුල පිළිබඳ අධ්‍යයනයක යෙදෙන විට පවුල නැමැති ආයතනය සම්බන්ධයෙන් ගොඩනැගී ඇති නිර්වචන පරීක්ෂා කර බැලීම ඉතා වැදගත් වෙනවා. මේ අනුව නෝමන් W. බෙල් සහ W.F. වොගෙල් යන මානව විද්‍යාඥයින් දෙදෙනා वर्ष 1968 දී පළ කළ කෘතියට අනුව විවාහක යුගල සහ ඔවුන්ගේ දරුවන්ගෙන් යුත් ජීව විද්‍යාත්මක සමාජ සමූහය පවුල ලෙස දක්වා තිබෙනවා. මෙම කෙටි නිර්වචනය අනුව පවුල තුල විවාහ සම්බන්ධතාව ඇති වැදගත්කම පෙන්වා දී ඇති අතර එමෙන්ම පවුල් ඒකකයේ සමාජිකයන් තුල ගොඩනැගෙන්නා වූ ලේඥාති සම්බන්ධතාව එසේත් නොමැතිනම් ජීව විද්‍යාත්මක සමාජ සමූහයක් බව
ඔහු දක්වා තිබෙනවා. ඊට අමතරව පවුල සම්බන්ධයෙන් ගොඩනැගී ඇති නිර්වචන පරීක්ෂා කරන විට කැටලීන් ගොෆ් නැමැති මානව විද්‍යාඥවරිය වර්ෂ 1989 දී ලියා පළ කළ පවුලේ මූලාරම්භය නැමැති කෘතිය තුල පවුල නැමැති ආයතනය පිළිබඳ මෙවැනි නිර්වචනයක් ඉදිරිපත් කර තිබෙනවා. දරුවන් හදා වඩා ගැනීම හා ආර්ථික කටයුතු වලදී සහයෝගීව කටයුතු කරන වැඩිහිටි දෙදෙනෙකු ඊට වැඩි ගණනක් අන්තර්ගත වූ ඔවුන් ලේනෑ කමින් විවාහයෙන් හෝ නීතියෙන් දරුකමට හදා වඩා ගැනීමෙන් හෝ එකිනෙකට සම්බන්ධ වූ පොදුවේ වාසය කරන සාපේක්ෂව ස්ථිරයයි කිව හැකි සමූහයක් පවුල ලෙස කැටලීන් ගොෆ් නැමැති මානව විද්‍යාඥවරිය දක්වා තිබෙනවා. මෙම නිර්වචනය තරමක් දුරට සංකීර්ණ ස්වභාවයක් ගනු ලබනවා. මේ නිර්වචනය තුළ තිබෙනවා දරුවන් හදා වඩා ගැනීමේදී ආර්ථිකමය කටයුතු වලදී සහයෝගීව කටයුතු කිරීමේ ගුණය පවුල තුළ තිබෙන බව. ඒ වගේම පවුල නැමැති ඒකකය තුළ වැඩිහිටි දෙදෙනෙකු හෝ ඊට වැඩි ගණනක් අන්තර්ගත වූ ස්වභාවයක්ද දක්නට ලැබෙනවා. ඒ වගේම පවුල නැමැති ආයතනය තුළ පවුලේ සමාජිකයින් අතර ගොඩනැගෙන ලේ ඥාති සම්බන්ධතාව, විවාහ සම්බන්ධතාව ආදී සංකල්පද මෙම නිර්වචනය තුළ පුළුල්ව සාකච්ඡා කර තිබෙනවා. එසේම දරුවන් හදා වඩා ගැනීමේදී එම දරුවන් අතර ගොඩනැගෙන සම්බන්ධතාවයේදී පවුල නැමැති ආයතනය කෙසේ ක්‍රියා කරන්නේද යන්න පිළිබඳවත් මෙම නිර්වචනය තුළ පෙන්눔 කර තිබෙනවා. අවසාන වශයෙන් පවුල නැමැති ආයතනය පොදුවේ වාසය කරන සාපේක්ෂ ස්ථිරයයි කිව හැකි ජන සමූහයක් බව ගොෆ් සිය නිර්වචනයෙන් පෙන්වා දී තිබෙනවා. මානව පවුල පිළිබඳව ගොඩනැගී ඇති නිර්වචන පිළිබඳ අවධානය යොමු කරන විට මානව පවුල සම්බන්ධයෙන් ඉතා වැදගත් නිර්වචනයක් ඉදිරිපත් කළ මානව විද්‍යාඥයා විදිහට සැලකන්නේ ජෝර්ජ් පීටර් මර්ඩොක්. වර්ෂ 1949 දී ඔහු විසින් රචනා කරන ලද සෝෂල් ස්ට්‍රක්චර් නැමැති කෘතියේ ඔහු පෙන්වා දෙනවා මානව පවුල නැමැති ආයතනය තුළ ගොඩනැගී ඇති පොදු කෘත්‍යයන් ගණනාවක්. එම කෘත්‍යයන් පදනම් කරගෙන ඔහු මානව පවුල පිළිබඳව පුළුල් නිර්වචනයක් ඉදිරිපත් කර තිබෙනවා. ඒ අනුව මානව පවුල යනු පොදු පදිංචිය, ආර්ථික සහයෝගීතාව, ලිංගික ප්‍රජනනය සහ ඒ ක්‍රියාවලීන් තුලින් එකට බැඳුණු ස්ත්‍රී පුරුෂ දෙදෙනෙකුවත් සමාජමය වශයෙන් අනුමත කරනු ලැබූ ක්‍රමයකින් ලිංගික සම්බන්ධතා පැවැත්වීමෙන් බිහි කළ දරුවන් හෝ අරන් හදාගත් දරුවන්ගෙන් යුත් සමාජ සමූහයක්. මෙම නිර්වචනය තුළ තිබෙන වැදගත් දේ තමයි මානව පවුල තුළ ඔහු ඉදිරිපත් කරලා තිබෙනවා එහි දැකගත හැකි පොදු කෘත්‍යයන් ගණනාවක්. එනම් පොදු පදිංචිය පවුලක තුළ තියෙන ලක්ෂණයක්. ආර්ථිකමය සහයෝගිතාව, ලිංගික ප්‍රජනනය වැනි ක්‍රියාවලීන් පවුලක තිබෙන පොදු කෘත්‍යයන් විදියට මර්ඩොක් හඳුනාගෙන තිබෙනවා. මෙම ක්‍රියාවලීන්ට අමතරව ස්ත්‍රියක් හා පුරුෂයෙකු අතර සමාජමය වශයෙන් අනුමත කරනු ලැබූ ඉන් අදහස් කරන්නේ සමහර විට විවාහය නැමැති සම්බන්ධතාව වෙන්න ඕනේ. ඒ අනුමත කරනු ලැබූ ක්‍රමයකින් ලිංගික සම්බන්ධතා පැවැත්වීමෙන් බිහි කළ දරුවන් හෝ අරන් හදාගත් දරුවන් මේ පවුල තුළ තිබෙන ඉතා වැදගත් ලක්ෂණයක් මර්ඩොක් සඳහන් කරනවා දරුවන්ගේ සුජාත භාවය පිළිබඳව කාරණාවක් මෙහිදී. මොකද්ද? විශේෂයෙන් දරුවන් මව සහ පියා තුළ ගොඩනැගුණු රුධිර බන්ධනය තුලින් බිහි වූ දරුවන් පවුලක් තුළ සිටින්නත් පුළුවන්. ඒ වගේම අරන් හදාගත් දරුවන් එහෙම නැත්නම් අනුජාත කරන ලද දරුවන් පවුලක් තුළ සිටින්නත් පුළුවන්. මෙන්න මේ කාරණාව මර්ඩොක් සිය නිර්වචනය තුලින් ඉතා පුළුල්ව පැහැදිලි කර
මානව පවුල පිළිබඳව වැඩිදුරටත් සමාජ මානව විද්‍යාත්මක විවරණයක යෙදෙන විට ඊළඟට අපි අවධානය යොමු කරන්න ඕනේ පවුල නැමැති ආයතනය සමාජය තුළ කවර ආකාරයෙන් වර්ගීකරණයකට ලක්ව තිබේද යන්න පිළිබඳව. ඒ අනුව මානව පවුල විවිධ නිර්ණායක මත විවිධ ස්වරූපයෙන් හඳුනා ගන්න පුළුවන්. මානව පවුලේ සමාජිකත්වය ලබන ආකාරය අනුව පවුල් වර්ග දෙකක් පිළිබඳව මානව විද්‍යාඥයින් අදහස් ඉදිරිපත් කර තිබෙනවා. ඉන් පළමුවෙන්ම තමයි දිසානති පවුල. දිසානති පවුල කියලා අදහස් කරන්නේ කෙනෙකු තම පවුලේ සමාජිකත්වය ලැබීම තුලින් ගොඩනගා ගනු ලබන පවුල් ඒකකය හඳුන්වීමට යොදන නම. විශේෂයෙන් දිසානති පවුල තුල දරුවෙකු බිහිවීම තුලින් ඒ දරුවට එම පවුලේ සමාජිකත්වය ලැබෙනවා. එවැනි මව සහ පියා ඇතුළු ඒ ආකාරයට ගොඩනැගුණු දරුවන්ගෙන් බිහි වූ පවුල් ඒකකය දිසානති පවුල කියලා සඳහන් කරනවා. මේ අනුව දිසානති පවුල තුල මව පියා සහ ඔවුන්ට දාව ඉපදුණු දරුවන් හඳුනා ගන්න පුළුවන්. ප්‍රජනන පවුල කියලා අදහස් කරන්නේ පුද්ගලයා විවාහයෙන් පසුව ගොඩනගන පවුල් ඒකකය. එනම් යම් පුද්ගලයෙක් තම වයසින් මුහු පුරා යාම සමග ඒ සමාජ ක්‍රමය තුල තියෙන සම්මත සාර ධර්ම වලට අනුකූලව ගොඩනගා ගනු ලබන පවුල් ඒකකය අපි හඳුන්වන්නේ ප්‍රජනන පවුල යන නමින්. ඊට අමතරව පවුල් වර්ගීකරණය පිළිබඳ විග්‍රහ කරන විට පවුලේ සමාජික සංඛ්‍යාව අනුව පවුල් වර්ගීකරණයක් දැක ගන්න පුළුවන්. ඒ අනුව න්‍යෂ්ටික පවුල යනුවෙන් අදහස් කරන්නේ විවාහක ස්ත්‍රිය, ඇගේ සැමියා හා ඔවුන්ගේ දරුවන්ගෙන් යුත් කුඩාම ඒකකය. ඕනෑම සමාජ ව්‍යුහයක මෙම අනු පවුල වශයෙන් සලකන්නේ මෙම කුඩාම පවුල් ඒකකය. විශේෂයෙන් මව, පියා සහ ඔවුන්ට දාව ඉපදුණු හෝ අනුජාත කරන ලද දරුවන්ගෙන් සමන්විත කුඩාම ඒකකය සලකන්නේ න්‍යෂ්ටික පවුලක් ලෙස. මෙවැනි න්‍යෂ්ටික පවුල් ගණනාවක් එකතු වූ තැන විස්තරිත විස්තෘත හෙවත් විතත පවුල නිර්මාණය වෙනවා. විශේෂයෙන් පවුල් කීපයක ඥාතීන් එක්ව වසන විට ඒ සියලු දෙනාම හඳුන්වන්නේ පොදුවේ විස්තෘත පවුල කියන නමින්. නමුත් මෙවැනි විස්තරිත පවුලක පවුල් කිහිපයක් දක්නට ලැබුණට එහි දක්නට ලැබෙන්නේ එක ගෘහමූලිකයෙකු සහ ඔහුගේ අධිකාරීත්වය සමස්ත පවුල් ඒකකයටම බලපෑම් කරන බව. පැරණි ලාංකීය සමාජයේ අපිට බොහොම පැහැදිලිව දැක ගන්න පුළුවන් මෙවැනි විස්තරිත පවුල් ව්‍යුහයක් ලාංකීය සමාජය තුළ නිර්මාණය වී තවදුරටත් පවුල පිළිබඳ අධ්‍යයනයක යෙදෙන විට පවුල් වර්ගීකරණය සම්බන්ධයෙන් අවධානය යොමු කිරීමේදී පවුලේ ආධිපත්‍ය හිමිවන ආකාරය මත පවුල ස්වරූප තුනකින් වර්ගීකරණයට ලක් කර ඇති අයුරු දැක ගන්න පුළුවන්. මාතෘආධිපත්‍ය සහිත පවුල්, පීතෘආධිපත්‍ය සහිත පවුල්, සමානාත්මතා පවුල් මේ අතර ඉතා වැදගත්. මාතෘආධිපත්‍ය සහිත පවුල් යනුවෙන් විග්‍රහ කර තිබෙන්නේ පවුලේ ආධිපත්‍ය මව විසින් දරනු ලබන පවුල් ඒකකයක්. විශේෂයෙන් නූතන දියුණු සමාජයන් තුළ ඊතරම් දැකගත හැකි නොහැකි වුවත් ප්‍රාථමික ගෝත්‍රික සමාජවල අපි අහලා දැකලා තිබෙනවා මාතෘ බලධාරීත්වයක් සහිත සමාජ ව්‍යුහයක් ගොඩනැගී ඇති විටක එවැනි සමාජ ක්‍රමයක පවුලේ ආධිපත්‍ය නිතැනින්ම මවට හිමිවන ආකාරය. මෙවැනි මව විසින් පවුලේ ආධිපත්‍ය දරන පවුල් මාතෘ ආධිපත්‍ය සහිත පවුල් ලෙස දක්වා තිබෙනවා. මේ ප්‍රතිවිරුද්ධ ලක්ෂණ පෙන්눔 කරන්නේ පීතෘ ආධිපත්‍ය සහිත පවුල්වල. එහි අදහස
පවුලේ ආධිපත්‍ය නිතනින්ම පියාට හිමිවන ස්වභාවය. ලාංකික සමාජයේ අපි දකිනවා පීතෘ මූලික සමාජ ව්‍යුහයක් තුල පවුලේ ආධිපත්‍ය නිතනින්ම පියාට හිමි වෙන්නේ. මෙවැනි පීතෘ මූලික ආධිපත්‍යයක් දරන සමාජ ව්‍යුහයක පවුලේ ආධිපත්‍යද පියාට හිමිව තිබෙනවා. මෙවැනි පියා විසින් පවුලේ ආධිපත්‍ය එනම් තීන්දුව తీරන ගනු ලබන පවුල් පීතෘ ආධිපත්‍ය සහිත පවුල් ලෙස හඳුනා ගන්න පුළුවන්. සමානාත්මතා පවුල් යනුවෙන් විග්‍රහ කර තිබෙන්නේ එකී පවුලේ ආධිපත්‍ය මව සහ පියා යන දෙදෙනා විසින්ම සමානව දරන ආකාරයක් පෙන්눔 කරන පවුල්. වර්තමාන මේ නවීන සමාජය තුළ අපිට බෙහෙවින් දක්නට ලැබෙන්නේ පවුලේ ආධිපත්‍ය පියාට හෝ මවට කියලා වෙන් කර ගැනීමට නොහැකිවුවත් මව සහ පියා යන දෙදෙනාම පවුලේ තීන්දුව తీරන ගැනීමේදී සමානව කටයුතු කරන ආකාරය. එවැනි පවුල් එකක සමානාත්මතා පවුල් ලෙස දක්වා තිබෙනවා. ඊට අමතරව පවුල් වර්ගීකරණය පිළිබඳ අවධානය යොමු කරන විට පදිංචි ස්වභාවය මත ගොඩනැගුණු පවුල් වර්ගීකරණයක් දැක ගන්න පුළුවන්. ඒ අනුව මාතෘවාසික පවුල්, පීතෘවාසික පවුල් සහ නව්‍යවාසික පවුල් ලෙස පවුල් අඳුර ගන්න පුළුවන්. මාතෘවාසික පවුල් යනුවෙන් අදහස් කරන්නේ කෙනෙකු සිය මව් පාර්ශවීය ගෘහයන් තුල පදිංචි වන පවුල් එකක. විශේෂයෙන් විවාහයෙන් පසු මාතෘවාසික පවුල් ලෙස ගොඩනැගෙන්නේ එකී විවාහයෙන් පසුව කෙනෙකු තම මව් අයිතිය ඇති දේපලක පදිංචියට යෑම. පීතෘවාසික පවුල් ලෙස දක්වා තිබෙන්නේ කෙනෙකු සිය පියාගේ දේපලවල පදිංචි වන ස්වභාවයක පවුල්. විශේෂයෙන් විවාහයෙන් පසු කෙනෙකු තම පියාගේ දේපල භුක්ති විඳිමින් ඒ පිය උරුමයෙන් ලැබෙන නිවසක පදිංචි වෙනවා නම් එය පීතෘවාසික පවුල් බවට හඳුන්වනවා. නව්‍යවාසික පවුල් ලෙස හඳුන්වන්නේ කෙනෙකු සිය විවාහයෙන් පසුව මවගේ හෝ පියාගේ යන දෙදෙනාගේම දේපල උරුමයකින් ලැබුණු නිවසක පදිංචියට නොගොස් තමා විසින්ම ගොඩනගාගත් නව්‍ය ස්ථානයක පදිංචියට යාම තුළින් ගොඩනගා ගනු ලබන පවුල්. මානව පවුල පිළිබඳව මානව විද්‍යාත්මක විවරණයක යෙදෙන විට ඉතා වැදගත් අංශයක් වන්නේ එකී මානව පවුල තුල හඳුනාගත හැකි කෘත්‍යයන් පිළිබඳව විමසා බැලීම. පවුල පිළිබඳව අධ්‍යයනය කළ මානව විද්‍යාඥයින් මෙන්ම විවිධ සමාජ විද්‍යාඥයින් මානව පවුලෙන් ඉටුවන කාර්යභාරයන් එහෙම නැත්නම් කෘත්‍යයන් පිළිබඳව විවිධ මත පළ කර තිබෙනවා. විශේෂයෙන් එවැනි අදහස් පිළිබඳ අවධානය යොමු කරන විට ඇමරිකානු ජාතික සමාජ විද්‍යාඥ කින්ස්ලි ඩේවිස් පවුලේ කෘත්‍යයන් 4ක් පිළිබඳ අදහස් දක්වා තිබෙනවා. එනම් දරුවන් බිහි කිරීම, ඔවුන් හදා වඩා ගැනීම, පොදු පදිංචිය, සමාජානුයෝජනය. මෙවැනි මූලික කරුණු පවුලේ ප්‍රධාන කෘත්‍යයන් ලෙස ඩේවිස් විග්‍රහ කර තිබෙනවා. විශේෂයෙන් පවුල් ඒකකය තුලින් තමයි සුජාත භාවයෙන් යුත් දරුවන් බිහි කිරීම සිදුවන්නේ. දෙවනුව එවැනි දරුවන් හදා වඩා ගැනීම පවුලේ සුවිශේෂී කෘත්‍යයක්. ඒ වගේම පවුලේ සියලුම සමාජිකයින් එක ගෘහයක් යට එකට පදිංචි වීම, එකට පදිංචිව මානසික බැඳීමකින් යුතුව එකට ජීවත් වීම වෙනත් සමාජ සංස්ථාවල දැකගත නොහැකි පවුලේ සුවිශේෂී කෘත්‍යයක් ලෙස ඩේවිස් පෙන්වා දී තිබෙනවා. අවසාන වශයෙන් ඔහු පවුලේ දැකගත හැකි සුවිශේෂී කෘත්‍යයක් ලෙස සමාජානුයෝජන ක්‍රියාවලිය දක්වා තිබෙනවා. විශේෂයෙන් දරුවන්ගේ ප්‍රාථමික සමාජානුයෝජනය පවුල තුළින් ඉටුවන ප්‍රධාන කෘත්‍යයක් ලෙස ඩේවිස් සිය විග්‍රහයෙන් පෙන්වා දී තිබෙනවා.
මීට අමතරව පවුලේ කෘත්‍යයන් පිළිබඳව අවධානය යොමු කිරීමේදී මේ පිළිබඳව වඩා වැදගත් අදහසක් ඉදිරිපත් කළ සමාජ විද්‍යාඥයෙකු ලෙස වැදගත් වන්නේ ජෝර්ජ් පීටර් බර්ඩොක්. විශේෂයෙන් ඔහු මානව සමාජ වර්ග 250කට ආසන්න ප්‍රමාණයක් අධ්‍යයනය කරමින් මානව පවුලෙන් ඉටුවන කෘත්‍යයන් පිළිබඳව පුළුල් විග්‍රහයක් ඉදිරිපත් කර තිබෙනවා. විශේෂයෙන් මර්ඩොක් තමන් විසින් අධ්‍යයනය කළ මානව පවුල පිළිබඳව සිය විග්‍රහය වර්ෂ 1949 දී ඔහු විසින් ලියා පළ කළ The Social Structure නැමැති කෘතිය මගින් පෙන්වා දී තිබෙනවා. ඒ අනුව ඔහු මානව පවුල විශ්වීය සමාජ සංස්ථාවක් බව, එම විශ්වීය සමාජ සංස්ථාව තුළ කෘත්‍යයන් 4ක් ඉටු කරන බවත් පෙන්වා දී තිබෙනවා. එනම් පොදු පදිංචිය, ආර්ථික සහයෝගීතාව, ප්‍රජනනය සහ සමාජානුයෝජනය. තමා අධ්‍යයනය කළ සෑම මානව සමාජයකම මෙම පවුල් ඒකකයන් තුළ මෙම ලක්ෂණ නැත්නම් මෙම කාර්යභාරයන් දැකගත හැකි වූ නිසා මර්ඩොක් සඳහන් කරනවා මෙම කෘත්‍යයන් පවුලේ විශ්වීය කෘත්‍යයන් ලෙස. මර්ඩොක් ඉදිරිපත් කරන මෙම විශ්වීය කෘත්‍යයන් පිළිබඳ අවධානය යොමු කරන විට පළමුව වැදගත් වන්නේ පොදු පදිංචිය. පොදු පදිංචිය ලෙස මර්ඩොක් මෙහිදී ඉදිරිපත් කරන්නේ පවුලේ සමාජිකයින් තමන් ජීවත් වන එක ගෘහයක් තුල එකට ජීවත් වීමේ ගුණය. පවුලේ සිටින සියලුම දෙනා මානසිකව පවුලේ සමාජිකයින් ලෙස එක්ව බැඳෙමින් ඔවුන් සියලු දෙනා එකට එක්ව වාසය කිරීම පොදු පදිංචිය ලෙස මර්ඩොක් පෙන්වා දී තිබෙනවා. කායිකව කෙනෙකු පවුලෙන් වෙන්ව සිටියත් ඔහු මානසිකව සිය පවුලත් එක්ක බැඳී ජීවත් වන බව පවුලේ විශ්වීය කෘත්‍යයක් ලෙස මර්ඩොක් විග්‍රහ කර තිබෙනවා. දෙවනුව මර්ඩොක්ගේ විග්‍රහය තුළ වැදගත් වන්නේ ආර්ථික සහයෝගීතාව කියන කෘත්‍යය. පවුලේ සමාජිකයන් අතරින් ආදායම් උත්පාදකයා එක්කෙනෙකු විය හැකිය. නමුත් ඔහු උපයන දේ නැතහොත් ඇය උපයන දේ පවුලේ සියලුම දෙනා වෙනුවෙන් වියහියදම් කිරීම පවුල තුල දැකිය හැකි සුවිශේෂී කෘත්‍යයක් ලෙස මර්ඩොක් පෙන්වා දී තිබෙනවා. එනම් පවුලේ සමාජිකයින් තුල යැපෙන්නන් පෝෂණය කිරීමේ ගුණය පවුලේ සුවිශේෂී කෘත්‍යයක්. තුන්වෙනි කෘත්‍ය විදියට මර්ඩොක් දකින්නේ ප්‍රජනන ක්‍රියාවලිය. සමාජය පිළි අරගත්තා වූ ආකාරයට විවාහය යන සංසිද්ධිය තුලින් ස්ත්‍රියක් හා පුරුෂයෙකු අතර ගොඩනැගෙන ලිංගික සම්බන්ධතාවට සමාජීය වශයෙන් ඉඩකඩ ලබා දී තිබෙන එකම ආයතනය මානව පවුල. මේ ආකාරයට මානව පවුල තුල ගොඩනැගෙන ස්ත්‍රිය හා පුරුෂයා අතර නිර්මාණය වන එකී ලිංගික සම්බන්ධතාව තුළින් බිහිවන දරුවන් සුජාත භාවයෙන් යුත් දරුවන් ලෙස පිළිගැනීමක් සමාජය තුල දක්නට ලැබෙනවා. අවසාන වශයෙන් මර්ඩොක් පෙන්වා දී තිබෙන්නේ පවුලේ විශ්වීය කෘත්‍යයන් අතර තවත් වැදගත් දෙයක් විදියට සමාජානුයෝජන ක්‍රියාවලිය. සමාජානුයෝජනයේ යනුවෙන් මෙහිදී සරලව අදහස් කරන්නේ යම් සමාජයක නව සමාජිකයා මානව සමාජය පිළිබඳව නැතහොත් තමා ජීවත් වන සමාජ සංස්කෘතිය පිළිබඳව කිසිදු අවබෝධයක් නොමැතිව තමයි සමාජයට බිහිවන්නේ. ඒ ආකාරයට බිහිවන නව සමාජිකයා ක්‍රමයෙන් සමාජීය සත්වයෙකු බවට පරිවර්තනය කිරීමේ පුළුල් ක්‍රියාවලිය නැතහොත් ඉගෙනුම් ක්‍රියාවලිය සමාජානුයෝජනය ලෙස සමාජ විද්‍යාව තුළ පිළි අරගන්නවා. මෙන්න මෙම සමාජානුයෝජන ක්‍රියාවලියේ ප්‍රාථමික ක්‍රියාවලිය එනම් මුල්වරට කෙනෙකු සමාජානුයෝජන ලක් කිරීමේ ක්‍රියාවලිය පවුලේ කෘත්‍යයක් ලෙස මර්ඩොක් දකිනවා. පවුල පිළිබඳව සමාජ විද්‍යාත්මක නැතහොත් සමාජ මානව විද්‍යාත්මක විවරණයක යෙදෙන විට පවුල පිළිබඳව අවධානය යොමු කරන විට වැදගත් සංකල්පයක් තමයි පවුලේ
වෙනස් වීම හා ඊට බලපෑ ඇති සාධක හඳුනා ගැනීම. පවුල නැමැති සමාජ ව්‍යුහය නැත්නම් සමාජ ඒකකය නූතන සමාජයේ සහ සාම්ප්‍රදායික නැතහොත් පැරණි සමාජයේ තුල කවර ආකාරයට නිර්මාණය වෙලා තිබෙනවද? එය කවර ආකාරයෙන් වෙනස් වී තිබේද යන්න පිළිබඳවද අවධානය යොමු කිරීම වැදගත් වෙනවා. ඒ අනුව මානව පවුල නැමැති ආයතනයේ වෙනස් වීම සාකච්ඡා කරන විට ඊට වැදගත් වනවා එහි වෙනස් වීම ස්වරූප දෙකකින් හඳුනාගත හැකි ආකාරය. එනම් පවුලේ ව්‍යුහයේ සිදුව ඇති වෙනස් වීම, දෙවනුව පවුලේ කාර්යභාරයේ සිදුව ඇති වෙනස් වීම. පවුල නැමැති ආයතනයේ ව්‍යුහය තුල සිදුව ඇති වෙනස් වීම සාකච්ඡා කරන විට මුලින් සඳහන් කළ පරිදි විස්තృత පවුල නැමැති ඒකකය එනම් පවුල තුල પરම්පරා කිහිපයක එහෙම නැත්නම් පවුල් කිහිපයක ඥාතීන් එකට ජීවත් වෙච්ච එම පවුල් ව්‍යුහය වර්තමානයේ දකින්න ලැබෙන්නේ නැහැ. එය න්‍යෂ්ටික පවුලක් බවට පරිවර්තනය වී තිබෙනවා. විශේෂයෙන් මේ පවතින සමාජ ආර්ථික ක්‍රමය තුල එකම පවුලක પરම්පරා කිහිපයක නැතහොත් පවුල් කිහිපයක ඥාතීන් එක්ව ජීවත් වීම යම් තාක් දුරට ගැටලුකාරී තත්ත්වයක්. එවැනි පරිසරයක මෙම විස්තරිත පවුල න්‍යෂ්ටික පවුල් බවට වර්තමානයේ පරිවර්තනය වී තිබෙනවා. ඒ වගේම මාතෘ හෝ පීතෘ ආධිපත්‍ය සහිත පවුල් ව්‍යුහය ක්‍රමයෙන් බිඳ වැටි සමානාත්මතා පවුල් බවට පරිවර්තනය වීමක් දක්නට ලැබෙනවා. ඒ අනුව පවුලේ අධිකාරී බලය එහෙම නැත්නම් තීරණ ගැනීමේ බලය මවට හෝ පියාට යනුවෙන් වෙන් නොවි දෙදෙනා විසින්ම සුවිශේෂී කරුණු වෙනුවෙන් තීරණ ගැනීමේ හැකියාවක් උරුම කර ගැනීම නූතන පවුල තුල දක්නට ලැබෙන වෙනස්. ඒ වගේම නූතන සමාජය තුල බහුභාර්යා හෝ බහුපුරුෂ විවාහ මත පදනම් වූ පවුල් ක්‍රම දක්නට ලැබෙන්නේ නැහැ. ඇතැම් ආගමික සම්ප්‍රදායන් තුල ඇතැම් විටක අපිට දකින්න අහන්න ලැබෙනවා බහුභාර්යා පවුල් ඒකක ගොඩනැගී ඇති ආකාරයක්. නමුත් පොදුවේ ගත් විට වර්තමානයේ තුල බහුභාර්යා හෝ බහුපුරුෂ විවාහ මත ගොඩනැගුණු පවුල් දක්නට නොලැබීමත් පවුල් ව්‍යුහය තුල සිදු ඇති වෙනස් වීමක්. ඊට අමතරව නූතන සංකීර්ණ සමාජය තුල බටහිරකරණය වූ සමාජ සන්දර්භය තුල සමාජ එවැනි බටහිර සමාජ ආශ්‍රිතව සමලිංගික විවාහ මත බිහි වූ පවුල් දක්නට ලැබෙනවා. මේ අනුව ස්ත්‍රීන් හා පුරුෂයින් වශයෙන් පවුල් ඒකක ගොඩනගන ආකාරයක් දැක ගන්න පුළුවන්කම ලැබෙනවා. පවුල පිළිබඳව සිදුව ඇති වෙනස් වීම විමර්ශනය කරන විට පවුලේ කාර්යභාරයන්ගේ වෙනස් වීම දක්නට ලැබෙන තවත් පරිවර්තනාත්මක තත්ත්වයක්. ඒ අනුව නූතන සමාජය තුල පොදු වාසය යන පවුලේ කෘත්‍ය යම් තාක් දුරට පරිවර්තනයට බඳුන් වී ඇති ආකාරයක් දැක ගන්න පුළුවන්. ඒ අනුව පවුලේ මව සහ පියා යන දෙදෙනාම රැකියාවලට නිරත වීම නිසා ඔවුන් පවුලෙන් ඈත්ව සිටින ආකාරයක් දකින්න පුළුවන්. ඒ වගේම දරුවන් උසස් අධ්‍යාපනය වැනි කටයුතු වලට නැඹුරු වීම නිසා පවුල තුලින් බැහැරව සිටින ස්වභාවයක් දැක ගන්න පුළුවන්. මෙය පවුල තුල සිදුව ඇති යම් පරිවර්තනයක් ලෙස ඔබට තේරුම් ගන්න පුළුවන්. ඒ වගේම පවුල තුල දක්නට ලැබෙන ආර්ථික සහයෝගීතාව යන කෘත්‍ය වර්තමානයේ තුර යම් තාක් දුරට පරිවර්තනය වී තිබෙනවා. එනම් විපර්යාසයට බඳුන් වී තිබෙනවා. මන්දයත් පවුල තුල පෙර පැවති සරල ශ්‍රම විභජනය වෙනුවට සංකීර්ණ ආර්ථික ක්‍රියාවලියක් ගොඩනැගීම නිසා පවුල තුල යැපෙන්නන් පෝෂණය කිරීම යම් තාක් දුරට අසීරු කාර්යයක් වී තිබෙනවා. මේ නිසා අපි දකින ඛේදජනක තත්ත්වයක් තමයි වර්තමාන සමාජය තුල අම්මා තාත්තා පවා පවුල තුල සමහර විට දරුවන්ගේ සැලකිලිමත් භාවයක් නොමැති තත්ත්වයක් වර්තමානයේ පෙන්눔 කරනවා. මොකද මම හිතන්නේ විශේෂයෙන් මේ ආර්ථික ක්‍රියාවලිය තුල කෙනෙකුට තමන්ගේ අම්මා තාත්තා පවා
තමන් ළඟ තියාගෙන රැක බලා ගැනීම පිළිබඳව ගැටලුකාරී තත්ත්වයන් මතුවලා තියෙන ස්වභාවයක පවුලේ ආර්ථික සහයෝගීතාව කියන විශ්වීය කෘත්‍ය යම් තාක් දුරට වෙනස් වී තිබෙනවා. ඒ වගේම පවුල පිළිබඳව කරන විට පවුලේ ලිංගික හා ප්‍රජනන කාර්ය පිළිබඳව ගොඩනැගී ඇති විපර්යාසයන් අඳුන ගන්න පුළුවන්. ඒ අනුව පවුල් ඒකකය තුල සාම්ප්‍රදායික සමාජ අවධියට සාපේක්ෂව දරුවන් හැදීම සීමා කිරීමක් දක්නට ලැබෙනවා. එනම් පුංචි පවුල රත්තරන් වැනි සංකල්ප මත පවුලේ දරුවන් සංඛ්‍යාව සීමා වී ඇති ස්වરૂපයක් පෙන්눔 කරන වර්තමානයේ ඒ වගේම ලිංගික සන්තුෂ්ටිය සඳහා පවුලෙන් බැහැර වෙනත් සමාජ ආයතන ගොඩනැගිලා තිබෙනවා. ඒවාට නැඹුරු වීමේ ප්‍රවණතාවක් වර්තමානයේ දක්නට ලැබෙනවා. ඒ වගේම පවුල පිළිබඳව ගොඩනැගී ඇති නැත්නම් සිදුව ඇති විපර්යාසයන් පරීක්ෂා කරන විට විශේෂයෙන් මුලින් සඳහන් කළ පරිදි දරුවන්ගේ ප්‍රාථමික සමාජානුයෝජන ක්‍රියාවලිය වර්තමානයේ බෙහෙවින් පරිවර්තනයට බඳුන් වී තිබෙනවා. අතීත සමාජය තුළ පවුලේ ප්‍රධාන ආදායම් උත්පාදකයා පියා වන විට මවගේ ආදරය රැකවරණය සෙනෙහස යටතේ දරුවා පෝෂණය වුණා. නමුත් වර්තමානයේ මව සහ පියා යන දෙදෙනාම රැකියා කරන පරිසරයක් තුළ දරුවන් දිවාසුරුපුම් මධ්‍යස්ථානවල නැතහොත් ළමුන් බලා ගන්නා මෙහෙකාරියන්ගේ ඇසුරේ හැදී වැඩෙන තත්ත්වයක් පෙන්눔 කරන ප්‍රවණතාවක් තිබෙන්නේ. මෙවැනි පරිසරයක දරුවන් පවුලෙන් බැහැරව පෙර පාසල් මාධ්‍ය වැනි වෙනත් සමාජ ආයතන බහුලත්වය මත ඒ ඔස්සේ ලබන සමාජානුයෝජනයකට පරිවර්තනය වෙලා තිබෙනවා. මේ නිසා දරුවන්ගේ පෞරුෂ වර්ධනයේ ඇතැම් අඩුපාඩු අපිට හඳුනා ගන්න පුළුවන්. මෙන්න මේ ආකාරයට මානව පවුල පිළිබඳව මෙම කරන ලද පුළුල් විවරණය ඔබට තේරුම් ගන්න පුළුවන් සමාජ මානව විද්‍යාත්මකව මානව පවුල නැමැති ආයතනය කවදා කෙසේ ආරම්භ වූයේද යන්න පිළිබඳව පොදු අදහසක් නැති බවත්, ඒ වගේම පවුලේ ඉතිහාසය පිළිබඳව මානව විද්‍යාඥයින් විවිධ විවරණ සිදු කර තිබෙන බවත්, ඒ ඉතිහාසය මානව ශිෂ්ටාචාරයේ මුල් යුගවලට තරම් ඈතට දිව යන බවත් අඳුර ගන්න පුළුවන්. ඒ වගේම විවිධ නිර්ණායක මත පවුල් වර්ග අපිට අඳුර ගන්න පුළුවන්. ඒ වගේම පවුල නැමැති ආයතනයේ සුවිශේෂී කෘත්‍යයන්ගෙන් සැදුම්ලත් ඒකකයක් ලෙස අපිට හඳුනා ගන්න පුළුවන්. ඒ වගේම පවුල පිළිබඳ මානව විද්‍යාත්මක විවරණයක යෙදෙන විට මෙම පවුල නැමැති ආයතනය වර්තමානයේ ඊටමත්ම මෙම සමාජ නවීකරණ කාරණා හමුවේ වර්තමානයේදී බෙහෙවින්ම පරිවර්තනයට එහෙම නැත්නම් විපර්යාසයට බඳුන් වී ඇති සමාජ සංස්ථාවක් බව සඳහන් කරන්න පුළුවන්. ස්තුතියි.